අයිබෝවන් සියලුම දෙනාට මගෙත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දන්නේ මේ බේබි කොට් එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියේදීත් කියලා දෙනවා. අපි බලමු මේක ගොතාගන්නේ කොහොමද කියලා. මම මේ අරන් තියෙන wooden base එක අඟල් 13.5 23.5 size එකට තමයි අරන් තියෙන්නේ. මේ වගේ මෙන්න මේ කිඩස් අතරින් දාන්න පුළුවන් කටුවක් තමයි අරන් තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක ගොතාගන්නේ කියලා. ඔයාලට කැමති තැනකින් ගොතන්න පටන් ගන්න පුළුවන්. මම මෙන්න මේ සයිඩ් එකේ මෙන්න මෙතනින් ගොතන්න පටන් ගන්නවා. ඉස්සෙල්ලාම කටුව දාලා මේ විදිහට යාන් එක ඉදිරිපසට ඇදලා ගන්න ඕනේ. ඇදලා අරගෙන එතෙන්ට අපි චේන් එකක් ගොතනවා. ගොතලා දැන් ඊළඟ හිඩසට කටුව දාලා නැවත යාන් එක ඉදිරිපසට ඇදලා අරගෙන දෙපැට පිරවිල්ලක් ගොතා ගන්නවා. දැන් නැවතත් ඊළඟ එකට දානවා යාන් එක ඇදලා අරගෙන දෙපැට පිරවිල්ලක් ගොතා ගන්නවා. මේ විදිහට මේක වටේටම අපි දෙපැට පිරවිලි ගොතා ගන්න ඕනේ අවසන් වෙනකම්ම. වටේටම දෙපැට පිරවිලි ගොතා ගත්තා. දැන් මේ කටුව අයින් කරනවා. මම ටිකක් ලොකු කටුවක් ගන්නවා මෙතන ඉඳලා ගොතන්න. දැන් මේ විදිහට යාන් එකේ පිටුපසින් කටුව දාලා මේ යාන් එක පිටුපසට ඇදලා අරගෙන මෙන්න මෙතන යටින් කටුව දාලා නැවත මෙන්න මේ යාන් එක ඉදිරිපසට ඇදලා ගන්නවා. රවුම් බෑග් වල මම කියලා දීලා තියෙනවා සම්බන්ධ කරගන්න විදිහ බලන්න. දැන් මේ ලූප් දෙකම ඇතුලෙන් දාලා මේ දෙකම අතරින් යාන් එක ගේනවා. දැන් නැවතත් එකකට එක ගානේ අපි ඇතුලෙන් ගොතාගෙන යන්න ඕනේ දෙපැට පිරවිලි. මේ විදිහට එකකට එක ගානේ වටේටම ගොතන්න. මේ වගේ සම්බන්ධ කරගන්නේ මෙතන සම්බන්ධ කරගත්ත විදිහටමයි ඔයාලට කැමති වට ප්‍රමාණයක් ගොතා ගන්න පුළුවන්. දැන් මම මේ වටේටම පේලි 10ක් ගොතලා 10 වෙනි පේලිය සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් අපි මේකට හැන්ඩල් දෙකක් ගොතා ගන්න ඕනේ. හැන්ඩල් ගොතා ගන්න පුළුවන් ඔයාලා කැමති තැනකින් සාමාන්‍ය මැද්දට වගේ වෙන්න තමයි හැන්ඩල් දෙක ගොතන්නේ. මම දැන් මෙන්න මෙතන ඉඳලා සම්බන්ධ කරගත්ත තැන ඉඳලා මගේ පළවෙනි හැන්ඩල් එක ගාවට එනකන් එකකට එක ගානේ දෙපැට පිරවිලි ගොතාගෙන එනවා. මම මෙන්න මේ හරියම විතර තමයි පළවෙනි හැන්ඩල් එක දාගන්නේ. මෙන්න මෙතනින් තමයි 10 වෙනි වටේ අවසන් කරලා මම දෙපැට පිරවිලි පටන් ගත්තේ. ගොතාගෙන මෙහෙම වටේටම ඇවි. දැන් මම මෙතනින් තමයි පළවෙනි හැන්ඩල් එක දාන්නේ. චේන් 15ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි. මේ විදිහට චේන් 15ක් ගොතා ගන්නවා. චේන් 15ක් ගොතාගත් එක මම මෙතනින් දෙපැට පිරවිලි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 7ක් කරලා 8 වෙනි එකට මෙන්න මේ විදිහට නැවතත් දෙපැට පිරවිල්ලකින් සම්බන්ධ කර ගන්නවා. සම්බන්ධ කරගෙන ඊළඟ එකේ ඉඳලා එකකට එක ගානේ දෙපැට පිරවිලි ගොතන්න ඊළඟ හැන්ඩල් එක ගොතා ගන්න තැනට වෙනකම්. මම දැන් මෙන්න මේ පැත්තේ හැන්ඩල් එක කෙලින්ම මේ පැත්තේ හැන්ඩල් එකත් ගොතා ගන්නවා. චේන් 15ක් ගොතා ගන්නවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මේ විදිහට චේන් 15ක් ගොතා ගන්න. චේන් 15ක් ගොතාගෙන මෙතනින් චේන් 7ක් කැරලා මම 8 වෙනි චේන් එකට මෙන්න මේ විදිහට දෙපැට පිරවිල්ලකින් සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන දැන් නැවතත් මේ වටය සම්බන්ධ කරගන්න තැනට වෙනකන් එකකට එක ගානේ දෙපැට පිරවිලි ගොතලා කලින් විදිහටම වටය සම්බන්ධ කරගන්න. සම්බන්ධ කරගෙන මෙන්න මේ හැන්ඩල් එක ගාවට එනකන් නැවතත් දෙපැට පිරවිලි ගොතන්න. හැන්ඩල් එක ගාවට එනකන් දෙපැට පිරවිලි ගොතා ගත්තා. දැන් අපි මේ හැන්ඩල් එක ඇතුලෙන් දෙපැට පිරවිලි ගොතන්න ඕනේ 30ක්. ඔයාලා ගොතා ගන්න චේන් ප්‍රමාණය වාගේ දෙගුණයක් මෙන්න මේ විදිහට ඇතුලෙන් ගොතා ගන්න ඕනේ.
දැන් මම මෙතෙන්ට 15 චේන් ගෙතුවේ. මම ඒක හින්දා දෙපට පිරවිලි 30ක් ගොතා ගන්නවා මෙන්න මේ විදිහට. දෙපට පිරවිලි ඇතුලෙන් 30ක් ගොතා ගත්තා. දැන් නැවතත් ඔයාලට පුළුවන් මෙතන ඉඳලා එකකට එක ගානේ මෙන්න මේ ඊළඟ හැන්ඩල් එක ගාවට එනකන් දෙපට පිරවිලි ගොතා ගන්න එකකට එක ගානේ. ඊළඟ හැන්ඩල් එක ගාවට වෙනකන් දෙපට පිරවිලි ගෙතුවා. දැන් මේ හැන්ඩල් එක ඇතුළෙනුත් අපි දෙපට පිරවිලි 30ක් ගොතා ගන්න ඕනේ. මේ විදිහට දෙපට පිරවිලි 30ක් ගොතන්න. ගොතලා වටේ සම්බන්ධ කරගන්න තැනට වෙනකන් නැවතත් එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතන්න. හැන්ඩල් එකට දෙපට පිරවිලි 30ක් ගොතලා නැවතත් එකකට එක ගානේ දෙපට පිරවිලි මෙතෙන්ට එනකන් ගොතාගෙන ආවා. සම්බන්ධ කරගන්න තැනට වෙනකන්. දැන් මේක සම්බන්ධ කරගන්න යන්නේ මම වෙන පාටකින් ගොතාගෙන ආවේ. මගේ යාන් එක අවසන් වුන නිසා මම වෙන පාටක් සම්බන්ධ කරගත්තා. දැන් මේ විදිහට කලින් විදිහටම තමා මෙහෙම යාන් එක පිටුපස්සට අරගෙන නැවතත් මෙතනින් ඉස්සරහට අරගෙන මේ ලූප් දෙකම ඇතුලෙන් යාන් එක ගන්නවා. අරගෙන දැන් අපි මේ වටේදී කරන්න ඕනේ මෙන්න මේ විදිහට ලිස්සා හැරීම් වටයක් යන්න ඕනේ. මේක හැන්ඩල් වලටත් කරන්න ඕනේ. වටේටම මේ විදිහට ලිස්සා හැරීම් වටයක් යන්න. ලිස්සා හැරීම් වටය කරලා අවසන් දැන් යාන් එක මම කට් කරලා තියෙන්නේ. මේ විදිහට යාන් එක ඉදිරිපසට ඇදලා අරගෙන මෙන්න මෙතන තියෙන චේන් එකෙන් දාලා නැවත පිටුපසට ඇදලා ගන්නවා. ඇදලා අරගෙන මේ අවසාන චේන් එකේ බෑක් ලූප් එකෙන් දාලා නැවතත් පිටුපසට ඇදලා ගත්තාම එතනත් අපිට ලිස්සා හැරීමක් කරාගත්තා වගේ ලස්සනට ගෙතෙනවා. දැන් අපි බලමු උඩ කොටස ගොතාගන්නේ කොහොමද කියලා. දැන් මම මේකේ උඩ කොටස ගොතා ගන්න යන්නේ. උඩ කොටස ගොතන්නේ මෙන්න මේ හැන්ඩල් එකේ කෙළවරේ ඉඳලා මෙන්න අනිත් හැන්ඩල් එකේ මේ පටන් ගන්න තැනට වෙනකන් තමයි කරගන්නේ. පළවෙනියෙන්ම ඉස්සෙල්ලාම මේ හැන්ඩල් එකේ කෙළවරේ තියෙන ලිස්සා හැරීමට යාන් එක සම්බන්ධ කරගෙන චේන් එකක් ගොතා ගන්නවා. ගොතාගෙන බෑක් ලූප් එකෙන් තමයි සම්බන්ධ කරගත්තේ. ඊළඟ චේන් එකෙත් බෑක් ලූප් එකෙන් දාලා දෙපට පිරවිල්ලක් කරගන්නවා. ඊළඟ එකෙත් බෑක් ලූප් එකෙන් දාලා දෙපට පිරවිල්ලක් කරගන්නවා. මේ විදිහට ඊළඟට තියෙන හැන්ඩල් එකේ පටන් ගැනීම වෙනකන් මෙන්න මෙතෙන්ට වෙනකන් එකකට එක ගානේ අපි දෙපට පිරවිලි ගොතා ගන්න ඕනේ. ලිස්සා හැරීම් වල බෑක් ලූප් එකෙන්. උඩ කොටසේ පළවෙනි පේලිය ගොතලා ඉවරයි. යාන් එක කට් කරලා මේ විදිහට මෙතෙන්ට චේන් එකක් ගොතලා යාන් එක ඇදලා ගන්න. දැන් ඊළඟ පේලිය නැවත පටන් ගන්න ඕනේ මෙතනින්. හැම පේලියකදීම අලුතෙන් යාන් එක කට් කරලා මෙතනින් තමයි පටන් ගන්නෙ. දැන් අපි මෙන්න මෙතෙන්ට යාන් එක මේ විදිහට සෙට් කරගන්නවා. සෙට් කරගෙන චේන් එකක් ගොතා ගන්නවා. දැන් නැවතත් අපි එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතාගෙන යන්න ඕනේ. දෙවෙනි පේලිය අවසන් වෙනකම්ම මේ විදිහට එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතාගෙන යන්න. දෙවෙනි පේලිය අවසන් වෙනකම්ම මේ දෙවෙනි පේලිය මෙතෙන්ට එනකන් ගොතලා නැවත යාන් එක කට් කරලා මේ විදිහටම නැවත ඊළඟ තුන්වෙනි වටේ පටන් ගන්න ඕනි. දෙවෙනි පේලියත් ගොතා ගත්තා. යාන් එක කට් කරලා තියෙන්නේ. චේන් එකක් ගොතලා මේ විදිහට යාන් එක ඇදලා ගන්නවා. තුන්වෙනි සහ හතරවෙනි පේලියත් මේ විදිහටම ගොතා ගන්න එකකට එක ගානේ. හතරවෙනි පේලියට වෙනකන් දෙවෙනි පේලිය පළවෙනි පේලිය ගොතාගත්ත රටාවටම ගොතාගත්තා. තුන්වෙනි පේලියයි හතරවෙනි පේලියයි. දැන් ඊළඟට පස්වෙනි පේලිය නැවත යාන් එක සම්බන්ධ කරගන්නවා මේ විදිහට. චේන් එකක් ගොතලා මම දැන් එකකට එක ගානේ තව දෙපට පිරවිලි 10ක් ගොතනවා. ඔක්කොම 11ක් වෙන්න දෙපට පිරවිලි 10ක් ගොතනවා. මේ පටන් ගත්ත තැන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි මේ විදිහට. දැන් ඊළඟට තියෙන චේන් එක මෙන්න මෙතන දෙපට පිරවිල්ල මේක මෙන්න මේ චේන් එකත් එක්ක තියෙන දෙපට පිරවිල්ල ස්කිප් කරලා ඊළඟ එකට නැවත දෙපට පිරවිල්ලක් ගොතනවා.
එකකට එක ගානේ නැවත 11ක් ගොතන්න, එකක් ස්කිප් කරන්න. මේ රටාවට අවසාන වෙනකම් මෙතෙන්ට වෙනකම් ගොතා ගන්න. පස්වෙනි වටය දෙපට පිරුළි 11යි එකක් ස්කිප් කරා, දෙපට පිරුළි 11යි එකක් ස්කිප් කරා. මේ රටාවට ගොතා ගත්තා. ඊළඟට 6 වෙනි වටය මෙන්න මේ විදිහට නැවත යාන් එක සම්බන්ධ කරගෙන චේන් එකක් ගොතනවා. දැන් මං එකකට එක ගානේ 10ක් ගොතනවා. දෙපට පිරුළි 10ක් ගොතනවා. 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. දැන් මේක ස්කිප් කරලා ඊළඟට නැවත දෙපට පිරිවිලි ගොතාගෙන යනවා 10ක්. මේ විදිහට තමා රටාව ගොතන්නේ. ඊළඟ පේරියඩ් රටාව එකකට එක ගන්න දෙපට පිරිවිලි 9යි එකක් ස්කිප් කරනවා නැවත 9යි. මේ විදිහට එක එක අඩු කරන්න ඕනේ. ඒ රටාව වෙනස් වෙන්නේ ඔයාලා ගොතා ගන්න විදිහට තමයි. ඔයාලා ඉස්සල්ලාම 9කින් පටන් ගත්තා නම් ඊළඟ පේලියේදී ගොතන්න ඕනේ 8ක්. ඊළඟ පේලියේදී 7ක්. මේ විදිහට තමයි රටාව වෙනස් වෙන්නේ. ඔයාලට කැමැති ප්‍රමාණයක් ගොතා ගන්න මේ උඩ කොටස වැහෙන සයිස් එකට එනකන් කැමැති පේලි ප්‍රමාණයක් ගොතා ගන්න පුළුවන්. මම මේ උඩ කොටසට වෙනකන් ඔක්කොම මෙතන ඉඳලා පේලි 13ක් ගොතා ගත්තා. අර කියපු රටාවට තමයි මම ගොතා ගත්තේ. ඔයාලට කැමති ප්‍රමාණයක් ගොතාගෙන උඩ කොටස හදා ගන්න පුළුවන්. දැන් මෙතන අවසාන ටික මම සම්බන්ධ කරන්න යන්නේ. මෙන්න මේ පැත්තේ බෑක් ලූප් එකෙන් දානවා. මේ පැත්තේ ලූප් එකෙන් දානවා. මේ විදිහට ලිස්සා හැරීමක් කරගන්නවා. නැවත බෑක් ලූප් එකෙන් දානවා. එහා පැත්තේ ෆ්‍රන්ට් ලූප් එකෙන් දානවා. ලිස්සා හැරීමක් කරගන්නවා. බෑක් ලූප් එකෙන් දානවා. ෆ්‍රන්ට් ලූප් එකෙන් දානවා. ලිස්සා හැරීමක් කරගන්නවා. මේ විදිහට අවසාන වෙනකම්ම ලිස්සා හැරීම් වලින් මේ උඩ කොටස සම්බන්ධ කරගන්න පුළුවන්. මේ විදිහට සම්බන්ධ කරගත්තට පස්සේ මේ කොටස් දෙක සම්බන්ධ කරගත්තට පස්සේ මේ විදිහට තමයි අපිට එන්නේ. දැන් අපි ලිස්සා හැරීම් වටයක් යන්න ඕනේ. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මම දැන් උඩ කොටස ගොතා ගන්න පටන් ගත්ත තැනින් මෙන්න මේ විදිහට වෙන පාටක යාන් එකක් අරගෙන සම්බන්ධ කරගන්නවා. චේන් එකක් ගොතා ගන්නවා. ගොතාගෙන මෙන්න මේ පළවෙනි චේන් එක නෙමෙයි. ඔයාලට පේනවද මෙන්න මේ පළවෙනි චේන් එක නෙමෙයි. ඊළඟ චේන් එකේ ඇතුලේ මෙන්න මෙහෙම යටින් දාලා මම දෙපට පිරිවිල්ලක් කරගන්නවා. නැවත ඊළඟ එකෙන් දෙපට පිරිවිල්ලක් කරගන්නවා. ඇතුලෙන් තමයි මේ කරගන්නේ. නැවත ඊළඟ එකෙන් මේ විදිහට කරගන්නවා. නැවත ඊළඟ එකෙන් කරගන්නවා. මේ විදිහට ඇතුලෙන් ඒ කියන්නේ පළවෙනිටම තියෙන චේන් පේලියට යට තියෙන චේන් පේලියෙන් තමයි කරගෙන යන්න ඕනේ. මේ විදිහට කරගෙන මෙන්න මේ අවසානයේ වෙනකම්ම ඒ විදිහට කරගන්න. මම ඒ විදිහට අවසානයේ වෙනකම් ගොතාගෙන ආවා. දැන් මෙතන ඉඳලා මේ ලිස්සා හැරීම් වටේ බෑක් ලූප් වලට නැවත ලිස්සා හැරීම් මම කරගන්නවා. මේ යන්නේ හැන්ඩල් එකට. මෙන්න මේ හැන්ඩල් එකට තමයි යන්නේ ලිස්සා හැරීම් කරගෙන. ඒ විදිහට අපි මේ සුදු පාට යාන් එක පටන් ගත්ත තැනට වෙනකන් එකකට එක ගානේ ලිස්සා හැරීම් කරලා යාන් එක කට් කරලා අයින් කරලා මේ නිර්මාණය අවසන් කරගන්න ඕනේ. පටන් ගත්ත තැනට වෙනකන් ලිස්සා හැරීම් වටේටම කරගත්තා. දැන් යාන් එක කට් කරලා මේ විදිහට ඉස්සරහට ඇදලා අරගෙන මෙන්න මේ චේන් එකේ පිටුපසින් දාලා යාන් එක පිටුපසට ඇදලා ගන්න. නැවත අවසාන චේන් එකේ බෑක් ලූප් එකෙන් දාලා මේ විදිහට යාන් එක පිටුපසට ඇදලා ගන්න. දැන් අපේ නිර්මාණය ඉවරයි. ඉතින් ගොඩක් යාන් යනවා මේ නිර්මාණයට. ඔයාලා ගන්න වුඩන් බේස් එකේ සයිස් එක අනුව තමයි යාන් ප්‍රමාණය තීරණය කරන්න වෙන්නේ. මේ තියෙන්නේ මම ගොතාගත්ත බේබි කොට් එක. ඉතින් මගේ යාන් එක ගොඩක් ඇදෙනවා. ඒකින්ද ටිකක් නැවෙන ගතිය වැඩි. ඔයාලා ටිකක් තද යාන් එකක් ගන්න. එතකොට ලස්සනට මේක කෙලින් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ ඉදිරියේදීත් මම කියලා දෙනවා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම